Hi, welcome to our channel. අද අපි ඉන්නේ Pinnacles වල. අවුරුදු මිලියන 7කට කලින් මේ ඇරොන්ගි කියන කන්ද දූපතක් වෙලා තිබුණා. කඳු කාදනය වුණ නිසා ගල් කැට බොරළු වෙරළට ගහගෙන ඇවිත් තැන්පත් වෙලා තිබුණා. පසුගිය වසර 1,20,000 පුරාවටම පුටංගිරුවා කියන මේ ඇල වැස්සට ගම් වතුරට සේදිලා ගිහිල්ලා තමයි මේ Pinnacles කියන පුදුමාකාර කන්ද නිර්මාණය වෙලා තියෙන්නේ. පීටර් ජැක්සන් මහතා එයාගේ ලෝක ප්‍රසිද්ධ චිත්‍රපටයක් වුණු Lord of the Ring Path of the Dead දර්ශනයට Pinnacles කියන මේ කන්ද භාවිත කරලා තියෙනවා. පීටර් ජැක්සන් මහතාගේ උපන් නගරය වන Capital of the New Zealand ඒ කියන්නේ වෙලින්ටන් නගරයේ සිට පැය 2කට නැගෙනහිරින් මේ පිහිටා තිබෙනවා. කාපාක්කේ ඉඳලා විනාඩි 10ක් විතර ඇලදිගේ ඇවිදගෙන යන්න පුළුවන්. එහෙමත් නැත්නම් වමට හැරිලා කඳු පල්ලම් කියන කැලෑ අඩු පාර දිගේ කඳු මුදුනට යන්නත් පුළුවන්.
ඔයගොල්ලෝ අපේ වීඩියෝ එක එන්ජොයි කරා නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා පහළ තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. Thanks for watching. See you next time.